අයිබෝවන් ගොඩක්කමෙන් අහර තිබ දෙයක් තම YouTube videos downloadින් torrent files downloadින් ගැන ඒකට අධගෙනව ගොඩක් හොඳ software එක මේක නම තමයි FDM එහෙම නැත්නම් free download manager කියලා අපි කියනවා හැබැයි මේක support කරන්නේ Windows and Mac OS වලට විතරයි iOS and Android OS වලට නම් කොහොම support කරන්නේ page එකේ පළවෙනි comment එකෙන් YouTube එකේ නම් බලන්න description box එකේ මම මේ software එකේ link එක දාලා තියන්නම් ඕගොල්ලෝ ඒකේ latest version එක download කරගන්න පුළුවන් එකම ටොරන්ට් සයිට් එකෙන් අපි එකම ෆයිල් එක සාමාන්‍යයෙන් ඩවුන්ලෝඩ් කරගන්නවා නම් ඒකේ සීඩර්ස් ලා ගන්න සමානයි වෙන්නේ. හැබැයි U-Torrent and BitTorrent වලින් මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරනවට වඩා තරමක් ස්පීඩ් එකේ වැඩිවීමක් මට බලා ගන්න පුළුවන් වුණා FDM එක හරහා ටොරන්ට් ෆයිල් එක ඩවුන්ලෝඩ් කරනකොට. ඒ වගේම තමයි YouTube වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරනකොට හිතන්නකෝ 150ක් වේ ඩවුන්ලෝඩ් කරලා ඉවරනාට පස්සේ ඩේටා ඉවරනා කියලා. ඊට පස්සේ වාට වෙන දවසක වුණත් මේ ක්ලයින්ට් වැඩසටහන හරහා ෆයිල් එක ඉදිරියට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කිසිම ක්‍රෑෂ් වීමක් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි සොෆ්ට් ටැග් ගැන කියන්න තියෙන්නේ ඔච්චරයි. ඒ වගේම තමයි කොහොමද ලේටස්ට්ම TV series movies හොයාගන්නේ කියලාත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වගේ movies ඩවුන්ලෝඩ් කරන්න හොඳම torrent sites මොනවද කියලාත් මම ඔයගොල්ලෝ වීඩියෝ එකක් කරලා තිනවා. ඔයගොල්ලෝ ඒකත් බලන්න එහෙනම්. පේජ් එකේ නම් ඔයා මේ වීඩියෝ එක බලන්න පේජ් එකට ලයික් එකක් දාන්න. YouTube එකේ නම් ඔයා මේ වීඩියෝ එක බලන්න channel එක subscribe කරන්න. ඕගොල්ලන්ට එන සුබ දවසක්. Thank you.